YouTube channel එකට සුපුරුදු ලෙන්ගත කමේ අද මම ඔයාලා ගෙදරට අරන් එන්නේ පුරෝපු පතෝල කරියක් හදාගන්න විදිහ. ගොඩක් වෙලාවට මේ විදිහට හදපු පුරෝපු පතෝල කරියක් ඔයගොල්ලන් දැන් තරපන්තිය හෝටල් වලදී රස බලන්න ලැබිලා ඇති. දැන් මේ උනාට ඔයාලට ගෙදරදීම මේ විදිහට පතෝල කරියක් හදලා රස බලන්න පුළුවන්. හරිම රසයි ඒ වගේම ගුණයි. පතෝල කියන්නේ ඔයාලා දන්නවා. ගොඩක් අය කියන අයියෝ පතෝල වගේ තමයි ජීවිතය කියලා. ඒ වුණාට පතෝල කියන්නේ ඉතාම ගුණදායක ආහාරයක්. මොකද උෂ්ණත් නැති, ඒ වගේම සීතත් නැති මඟ ගමනාන්තයක් තියෙන එළවලුවක් තමයි පතෝල කියන්නේ. ඒ වගේම තන්තු ඉතාම බහුල ආහාරයක්. ඉතින් මලබද්ධයට ගොඩාක් හොඳයි පතෝල. ඔයගොල්ලන්ගේ ආහාරයට එකතු කර ගන්නවා නම්. ඉතින් අපි දැන් බලමු මේ ගුණාත්මක බවින් වැඩි පතෝල වැඩි රසයකින් සහ වෙනසකින් කොහොමද හදාගන්නේ කියලා. Hi my friends, today I am bringing to you stuffed snake gourd curry. It's little bit different but very delicious. We can easily make this stuffed snake gourd curry. Snake gourd is very healthy source with vitamins and minerals. Also, it's very good for digestive system. Today we are making little bit different but very delicious stuffed snake gourd curry. Let's go and see how to make the delicious curry. අද අරගන්නවා පතෝල ග්‍රෑම් 250ක් මධ්‍යම ප්‍රමාණයෙන් අරගන්නේ. ඔය ගොඩාක් ලොකු පතෝලක් නෙවෙයි. Today we will need 250 grams of snake gourd. I'm using today medium size. ඒ වගේම තම්බලා ගත්ත ලොකු අලගෙඩි දෙකක් අරගන්නවා. 2 big boiled potato already mashed. ඒ වගේම carrot මේ සඳි දෙකක් හීනි කෑලි වලට කපලා අරගෙන තිනවා. ඒ වගේම බෝංචි මේ සඳි එකක් හීනි කෑලි වලට කපලා අරගෙන තියෙනවා. තක්කාලි හීනි කෑලි වලට කපලා අරගෙන තියෙනවා. ලුණු හීනි කෑලි කපලා අරගෙන තියෙනවා. Finely chopped carrot, beans and 1 big tomato and 1 big onion. Also we need 1.5 teaspoon of chili powder, 1 teaspoon of pepper, මිරිස් කුඩු තේ හැඳි එකමාරක්, ඒ වගේම ගම්මිරිස් කුඩු තේ හැඳි එකක් අරගෙන තියෙනවා. ලුණු කුඩු තේ හැඳි එකමාරක් අරගෙන තියෙනවා. 1.5 teaspoon of salt, මේස හැඳි 3.5 කුඩු අරගෙන තියෙනවා. 3 tablespoon of curry powder, half teaspoon of mustard seed, තේ හැඳි භාගයක් අබ අරගෙන තියෙනවා. ඒ වගේම කහ තේ හැඳි 3 කාලක් අරගෙන තියෙනවා. 3/4 teaspoon of turmeric powder. Also we need ඒ වගේම මම අද අරගෙන තියෙනවා corn පිටි මේස හැඳි දෙකක්. ඔයාලට corn පිටි නැත්නම් වෙන ඕනෙම පිටි වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. Also I'm using corn flour. If you don't have corn flour, you can use all purpose flour. ඒ වගේම මම මිටිකිරි කෝප්ප දෙකක් අරගෙන තියෙනවා. I'm today using 2 cups of thick coconut milk. ඒ වගේම තමයි අපිට ඕන කරනවා රම්ප කරපිංචා පුරුදු කෑල්ලක්. ඒ වගේම එනසල්ලට ටිකක් ඔපාගත්ත අමු මිරිස් ටිකක් අරගෙන තියෙනවා. Also we need curry leaf, pandan leaf, cinnamon stick, cardamom pods and finely chopped green chili. හොඳට පතෝල කෑල්ල සුද්ධ කරගමු. Now I will show you how to clean snake gourds. Get a knife and slowly scratch like this. Remove the skin very lightly. මේ වගේ පිහියක් අරගෙන හිමීට පොතු ටික හොඳට මේ වගේ සුද්ධ කරගමු. මේ ක්‍රමයට පතෝල හදාගත්තම හරිම රසයි. මේක මේ තරුපන්තිය හෝටල් වල මේ විදිහට තමයි හදන්නේ. පොත් ඔක්කොම සුද්ධ කරගන්න බලන්න. හැබැයි මේ සැතැන් වල චුට්ට ගොඩක් මේ යන්නේ නැත්තම් ඒක ප්‍රශ්නයක් නැහැ. අපි මේව හොඳට හොදගමු දැන්. We already remove the skin. Now we can wash it. මම පතෝල ටික හොඳට සෝද ගන්නවා. We can wash now. හොඳට හොදගෙන අපි වතුර ටික පෙරා ගමු. මම තව පාරක් හොද ගන්නවා. දැන් අපි සෝදාගත්ත පතෝල වල ඇට ටික අරන් දාන්න ඕනේ. We need to remove the seeds. I'm removing like this. It's easy to with handle of spoon. හැඳි පූරෙන් මේ වගේ හොඳට ඇතුළට දාලා මම ඉවත් කර ගන්නවා ඇට ටික ඔක්කොම. ඇට ටික ඔක්කොම මම මෙන්න මේ විදිහට ඉවත් කර ගන්නවා. ඇට ටික සුද්ධ කරගෙන මම මේ වගේ කිචන් ටවල් එකක් උඩින් තියා ගන්නවා. ඇට ඉවත් කරගත්තු පතෝල ටික අපි හොඳට දැන් තෙතමාතු කරගමු. Now we can remove the water well. අඟල් දෙකේ විතර කෑලි වලට කපා ගන්න. cut into 2 inches pieces. මේ තියෙන අපි කෑලි වලට කපාගත්තු පතෝල ටික මම දැන් මේ පතෝල ටික පැත්තකින් තියලා අපි පිරවම හදාගන්න ලෑස්ති වෙමු. Now we can prepare the filling. Let's keep it this one aside. I'm putting the potato into the bowl. ඒ වගේම කපාගත්ත කැරට් ටික බෝංචි ටිකත් මම දා ගන්නවා. මම අල ටික හොඳට ලුණු දාලා තඹගත්තු නිසා මේකට ලුණු ගොඩක් එකතු කරන්නේ. මම එකතු කරන්නේ පොඩ්ඩක් ලුණු. Now I'm using pinch of salt.
ඒ වගේම කපාගත්ත අමු මිරිස් වලින් මම පොඩ්ඩක් එකතු කරනවා. I'm using just little bit of green chili. ඒ වගේම මේ හැම එකෙම පොඩ එකතු කරගමු අපි spices වලින්. ගම් මිරිස් කුඩු ටිකක් එකතු කරන හැම එකෙම චුට්ටක් මම ඉතුරු කරගන්නවා. කපාගත්ත ලුණු වලුත් ටිකක් එකතු කරගන්නවා. onion ඉඟුරු සුදු ලුණුත් චුට්ටක් එකතු කරගන්නවා. just little bit of ginger garlic paste, little bit of turmeric කහ චුට්ටක් එකතු කරගන්න. ඔයාලා කැමති නම් මේ වෙලාවේදී සැමන් හරි මස් මාළු හරි අඹරගත්ත ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මම අද සම්පූර්ණයෙන් වෙජිටේරියන් විදියට තමයි හරි ගස්සගන්නේ. දැන් අපි මේ අල එක හොඳට එළවලුත් එක්ක කවලම් කරගමු. now we can mix it well. මේ විදිහට අපි හොඳට එළවලු ටිකයි අල ටිකයි කවලම් කරගමු. දැන් අපි ඔක්කොම එළවලු ටික මෙන්න මේ වගේ හොඳට කවලම් කරගෙන ඉවරයි. මේ ලුණු ඇද්ද කියලා දැන් බලන්න. මේකට ලුණු ප්‍රමාණවත් නැත්නම් ඔයගොල්ලෝ තව ලුණු චුට්ටක් එකතු කරගන්න. You can now taste the salt. If you don't have enough salt, just little add more salt. Now we have mixed all vegetable. See, it's mixed well. දැන් අපි මේ කවලම් කරගත්තු එළවලු ටික පතෝල කෑලි ඇතුළට පුරවගමු. Get the snake gourd pieces. මෙන්න මේ වගේ පතෝල කෑල්ලක් අරගෙන ගත්ත පතෝල කෑල්ල මේ වගේ අත උඩ හොඳට තියාගන්න. තියාගෙන මෙන්න මේ වගේ අපි හදාගත්ත එළවලු වලින් මේ ඇතුළ හොඳට පුරවගමු. Stuff like this. ඊට පස්සේ මේ පුරවගත්ත පතෝල කෑල්ල ටික අපේ කෝන් පිටි එක තියෙනවනේ. ඒකේ මෙන්න මේ වගේ දෙපැත්ත හොඳට පිටි තවර ගන්න මෙන්න මේ වගේ. Get it and press on the flour like this. See? It's fully covered. You can see it. මේ බලන්න හොඳට දෙපැත්ත cover වෙලා තියෙන්නේ. අපි ආයෙත් ඒ වගේ හදලා බලමු. පතෝල කෑල්ලක් ගන්නවා. මෙන්න මේ වගේ පතෝල කෑල්ල අල්ල උඩ තියාගෙන ඉලවලු ටිකක් අරගෙන මේක පුරව ගන්නවා. මෙන්න මේ වගේ පිටියකින් හොඳට දෙපැත්ත cover කරගන්නවා. හරි පහසුයි. මේ වගේ අපි ඔක්කොම ටික හදාගමු. Similar to this we fill everything. ඔන්න අපි අන්තිම එකත් මේ විදිහට හදා ගන්නවා. This is my last one. මේ තියෙන්නේ අපි හොඳට එළවලු ටික පුරවලා හදාගත්ත පතෝල කෑලි ටික අපි දැන් උයාගන්නේ කොහොමද කියලා බලමු. We will see how we can cook. දැන් අපි පුරවපු පතෝල ටික හදාගන්න විදිහ බලමු. pan එකක් අරගෙන දීප on කරලා අපි ඒකට තෙල් ටිකක් දාගමු. Place the pan on the stove, add oil. අපි තෙල් මේසන් දෙකක් විතර දාගමු. add 2 tablespoon of oil. තෙල් ටික රත් වෙනකොට අපි අඹ ටික එකතු කරගමු. When the oil heated, add mustard seeds first. අඹ ටික හොඳට පුපුරනකන් යමු. අඹ ටික හොඳට පුපුරනවා. අපි දැන් ලුණු ටික එකතු කරගමු. Mustard seeds are cracking. Now we can add onion. Fry it till light brown. ලුණු ටික හොඳට ටෙම්පරාදු කරගන්න. ලුණු ටික හොඳට දුඹුරු පාට වෙනකම් බැදීගෙන එනවා. දැන් අපි ඉඟුරු සුදු ලුණු ටික එකතු කරමු. Now we can add ginger garlic. Mix it well. ඒක කවලම් කරන්න. See, it's getting golden brown. බලන්න හොඳට ලුණු ටික ඉඟුරු ටික ටෙම්පරාදු වෙගෙන. දැන් අපි එනසාල් ටික, අමු මිරිස් ටික, කුරුඳු ටික එකතු කරමු. Now we can add green chili, cardamom pods and cinnamon. ඒ වගේම මම රම්බ කරපිංච ටිකත් එකතු කරනවා. Also we can add curry and pandan leaves. Now add the chopped tomato. දැන් අපි තක්කාලි ටික එකතු කරගමු. එකතු කරන හොඳට උයාගමු and cook around 2-3 minutes. තක්කාලි ටික ලුණු ටික හොඳට ටෙම්පරාදු වෙනවා. දැන් අපි තුන පහ ටිකක් එකතු කරමු. Now we can add spices. මම මුලින්ම මිරිස් කුඩු ටික එකතු කරනවා. I'm firstly adding chili powder. and ඒත් එක්කම තුන පහ කුඩු ටිකත් එකතු කරන්න. curry powder. ගම් මිරිස් කුඩු ටික, pepper, mix it well. ඒක කවලම් කරන්න. දැන් ලුණු චුට්ටක් එකතු කරන්න. ලුණු ඔයාලගේ රස අනුව ගන්න. You can get your taste of salt. Mix it well all together. කුළු බඩු ටිකයි ලුණු ටිකයි හොඳට තෙපරාදු වෙන්න ඇරලා අපි කිරි ටික එකතු කරමු. Now we can add coconut milk. අපි දැන් පොල් කිරි ටික එකතු කරගමු. පොල් කිරි ටික පැහිගෙන එනකොට අපිට පුරවගත්ත පතෝල කෑල්ල ටික එකතු කරන්න පුළුවන්. Get it boiled coconut milk. අපි හොඳට කුවේගෙන පැහිගෙන එන්නේ දැන්. Coconut gravy is getting boiled. Now we can slowly add our snake gourd piece. හිමීට තියාගන්න.
පොද්ද උකු වෙලා පතෝල කෑලි ටික ඉදෙනකම් හොඳට අපි විනාඩි 7-8ක් මේ ටික උයා ගමු. හැඳින් හැඳි ගන්න යන්න එපා. ඔයගොල්ලෝ දෙපැත්ත පොඩ්ඩක් සොලෝ ගන්න ඒ ඇති. We need to cook around 7-8 minutes. අපිට දාපු එළවලු ගොඩක් ඉදෙන්න ඕන නැති නිසා අපි විනාඩි 7-8ක් විතර පතෝල කෑලි ටික ඉදෙනකම් උයා ගත්තම ඇති. පේන හොඳින් වහගෙන මද ගින්දරේ මේ ටික උයා ගමු. medium heat. දැන් විනාඩි 7-8ක් ගියා. අපි දැන් බලමු. බලන්න පොද්ද හොඳට උකු වෙලා තියෙන්නේ. Now already 8 minutes. See, it's cooked well. Now we can switch off the burn. අපි දැන් lid off කරගමු. This recipe good with rice. අපි හදාගත්ත පුරෝගු පතෝල ටිකේ ලස්සන බලන්නකෝ. බලන්න පුරෝගු පතෝල කරි එක අපි කොච්චර ඉක්මනකට හදාගත්තද කියලා. සාමාන්‍යයෙන් කොහොමත් අපි හලත් එක්ක තමයි පතෝල හදන්නේ. හැබැයි මේ විදිහට හදුවාම ලොකු වෙනසක් ඔයාලට එකතු කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට ගෙදරදම මේ රසම රස පුරෝගු පතෝල කරි හදාගන්න පුළුවන්. මට මේ පතෝල කරි ගැන කීවා දුන්නේ මගේ නෑදෑයක් කෙනෙක්. ඉතින් මම මේ වෙලාවේ ඇයටත් ස්තුති කරනවා. See how quickly we make our stuffed snake gourds curry. It's very delicious and healthy. This recipe is little bit different and very delicious. You can try out with your family. I hope you enjoy and learn something about my video. මම හිතනවා ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකකින් යම් කිසි ප්‍රයෝජනයක් ගන්න ඇති කියලා. අපි ආයෙ දවසක මේ වගේ රසවත් වීඩියෝ එකකින් මුණ ගැහෙමු. මම Manike. ඔයාලට සුබ දවසක්. We will meet in another delicious video. Have a good day. I'm Manike.